හොඳ අනාගතයක් තියෙනවා. මොකද? කවුද මේ අනුක් පබසර පහ. අනුක් පබසර පහ. කාර් ෂොට් 10ක් ගහන RV එකක් ඕනේ කියලා කමෙන්ට් එකක් දාලා තියෙනවා. පටි රෝල්. ගයිස් මෙතන තමයි ප්ලේස් එක. අර මේ මනුස්සයොත් ඉන්නවා. මේ මොන හිතයිද දන්නේ. වැඩේ පටන් ගන්න. තුනයි. විශාල කරදරයක් වුණා නේ මේක. මොකද්ද ඒ පුතා ඒ කරේ? ඒ පුෂ් අප් ද ගැහුවේ? හොඳ අනාගතයක් තියෙනවා. හොඳ අනාගතයක් තියෙනවා. තව නෑ නෑ පොඩි උන්ට නම් මං කියන්න හොඳ නෑ. හොඳ අනාගතයක් තියෙනවා මල්ලි පුතේ.